Aibo Yalwani. Welcome back to Kalyani Jalaswan Kingdom channel. Today I would like to share with you how to make a basic bodice pattern for size XL. If you පපුව 41 සිට 45 දක්වා කෙනෙකුට මූලික පත්‍රම කොහොමද පහසුවෙන් හදාගන්නේ කියලා. ඉතින් වීඩියෝ එකේ අවසානයේදීත් මම මේ මිමි chart එක දාලා තියෙනවා. ඔයාලට පුළුවන් මේක බලාගෙන ලියා ගන්න. ඉතින් අපි බලමු මේ මූලික පත්‍රම කොහොමද අපි පහසුවෙන් හදාගන්නේ කියලා. ඉතින් පුරුදු පරිදි තිරස් 4යි සිරස් 4යි රේඛා දෙකක් මං ඇඳගෙන තියෙනවා. තිරස් රේඛාව මත මගේ උරහිස මෙම මම දෙකට බෙදාගෙන ඒක ලකුණු කරගන්නවා. ඉතින් මගේ උරහිස මෙම මං අරගෙන තියෙනවා 18මාරක්. ඒක මම ලකුණු කරගෙන මගේ කර පළල මං හොයාගන්නේ මගේ උරහිස පළල හතරට බෙදලා ඒකෙන් අඟල් භාගයක් අඩු කරලා. ඉතින් මම මගේ උරහිස පළල විදිහට මම අඟල් 4ක් ගන්නවා. ඊට පස්සේ මගේ උරහිසේ හැඩය සඳහා ඔයාලට ගන්න පුළුවන් අඟල් 1මාරක් හෝ අඟල් 1/4න් 3ක් මං අඟල් 1මාරක් තමයි ගන්නෙ. ඉතින් මේ විදිහට මගේ උරහිස මං හැඩ කරගන්නවා. මතක තියාගන්න මම මේ ගන්න මිමි ඔක්කොම සෙන්ටිමීටර වලින් තමයි ඇඳගන්නේ. ඊට පස්සේ මගේ ඉදිරිපස කර ගැඹුරට මං අඟල් 6ක් ගන්නවා. ඉතින් ඔයාලට මේක අඩු වැඩි කරගන්න පුළුවන් හැමතිස්සෙම. මොකද මේක බේසික් බ්ලොක් එකක් නිසා මම ගන්නේ සීමිත මිමි ගණනක් විතරයි. මේ අතේ රැගල් උස සඳහා අඟල් 9යි කාල මම මේ විදිහට ලකුණු කරගෙන එතෙන් සිට තිරස් 4 රේඛාවක් මම ඇඳ ගන්නවා. ඒ රේඛාව මත තමයි මගේ පපුව මිම මම ලකුණු කරන්නේ. ඉතින් මෙන්න පපුව හරස් මිම්මටත් ඒ වගේම පපුව වට මිම්මටත් මම එකම ගාන තමයි ගන්නෙ. මොකද මේක බේසික් බ්ලොක් එකක් නිසා. ඉතින් මේකට අපබස් කියලා කියනවා අපි පපුව හරස් මිම්මට. අපි මේ ගත්ත අඟල් 45 මේ විදිහට හතරට බෙදා ගන්නවා. අපේ ඇඳුමේ ලිහිල් බවට අපි අඟල් 1මාරක් මෙතනදී එකතු කර ගන්නවා. ඊට පස්සේ අපි මේ ලැබුණු ගාන මේ විදිහට මෙතන දා ගන්නවා. අඟල් 12යි 4න් 3ක් මට එනවා. ඊට පස්සේ මම මේ අඟල් 12යි 4න් 3 මේ විදිහට ලකුණු කරගෙන මේ L හැඩේ තැන ඉඳලා අඟල් 4න් 3ක් ඉහළටත් අත්කටේ හැඩය සඳහා මම අඟල් 4න් 3කුත් මේ විදිහට අරගෙන අත්කට ඇඳ ගන්නවා. ඊට පස්සේ උරහිසේ සිට අපේ සාමාන්‍ය ඉන උසට මම නැවත අඟල් 1මාරක් එකතු කර ගන්නවා. මොකද මගේ සයිඩ් සීම් වලට මම ගන්නවා අඟල් 1මාරක්. ඔයාලට මතක ඇතිනේ අපි 5XL කරනකොට අපේ සයිඩ් සීම් වලට අපි අඟල් 2ක ඩාට් එකක් තමයි ගත්තේ. ඒ වුණාට අපි මෙතනදී ගන්නේ අඟල් 1මාරක් පළල ඩාට් එකක්. ඒ නිසා මම අඟල් 1මාරක් මෙතනදී මම එකතු කරගත්තා. ඊට පස්සේ මම මේ විදිහට තිරස් 4 රේඛාවක් ඇඳලා මේ තමයි ඉන රේඛාව. ඒ හින්දා මම වේස් කියලා මෙහෙම ලියා ගන්නවා. මේ රේඛාව මත මගේ ඉනවට මෙන්න අඟල් 38 හතරට බෙදලා ඒකට අඟල් 3ක් මම එකතු කරගන්නවා. අඟල් 1මාරක් ලිහිල් බවට අඟල් 1මාරක් අපේ ඩාට් වලට මේ විදිහට මම එකතු කරගන්නවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඩාට්ස් අතර පරතරය අපි දෙකට බෙදාගෙන මෙතන සිට මේ විදිහට ලකුණු කරගන්නවා. ඉතින් ඩාට්ස් අතර පරතරය අඟල් 9යි. මම එක දෙකට බෙදාගෙන මේ අඟල් 4මාර මේ විදිහට ලකුණු කරගෙන ඒ අංශයේ ඉඳලා රූල ඉහළට තියලා මගේ බස් පොයින්ට් එක දක්වා මිම්මට මම තව අඟලක් එකතු කරලා මේ විදිහට 12මාරක් ලකුණු කරගන්නවා. ඊට පස්සේ මගේ ඩාට් එකේ උස මේ විදිහට ඇඳලා ඒ අංශයේ ඉඳලා තව අඟල් 8ක් පහළට ලකුණු කරලා උකුල රේඛාව අපි නිර්මාණය කරනවා. ඒත් එක්කම මෙතන ඔයාලට පුළුවන් අඟල් 4යි 3ක් එක පැත්තට හිටින්නට
අඟල් එකහමාරක් පළල ඩාට් එකක් මෙතන නිර්මාණය කරන්න. ඉතින් මෙතනදී අපි අපේ උකුල ලයින් එක තමයි අඳින්නේ. මේ උකුල ලයින් එකට අඟල් දෙකක් ඉහළට උස්සලා අපේ ඩාට් එක අපි නිර්මාණය කරගන්නවා. ඒත් එක්ක මේ උකුල පල්ලට අපි අරන් තියෙනවා අඟල් 47ක්. ඒ නිසා අපි ඒක හතරට බෙදා ගන්නවා. අපේ ඇඳුමට අපේ ලිහිල් බව තියාගන්න අඟල් එකහමාරකුත් එකතු කරගන්නවා. එතකොට අපිට ලැබෙනවා අඟල් 13යි කාලක්. ඉතින් මේ 13යි කාල මේ විදිහට අපි ලකුණු කරගන්නවා අපේ උකුල මෙම්මට. ඊට පස්සේ අපි මේ ඉන රේඛාව මේ විදිහට උකුල රේඛාවට සම්බන්ධ කරගන්නවා. දැන් ඔයාලට මේක මේ විදිහට දික් කරගන්න පුළුවන්. ඔයාලට මම කලින් කිව්වා වගේ 5XL පතුරම කරනකොටත් මම කිව්වා මේක ඔයාලට පෙන්සිල් ස්ටයිල් එකට ගවුමක් විදිහට නිර්මාණය කරගන්න පුළුවන්. දැන් මෙතනදී අපේ අංශ උස උපයෝග කරගෙන අපි අපේ සයිඩ් සීම් එකට සයිඩ් ඩාට් එක නිර්මාණය කරගන්නවා. මෙතනදී ඔයාලට මතක ඇති අපි මේ හරහට ඩාට් එක දාන නිසා ඉදිරිපස උසට අඟල් එකහමාරක් වැඩිපුර ගත්තා. ඒ නිසා අපිට නැවත මේක හදන්න අවශ්‍ය වෙන්නේ නැහැ පිටිපස නිර්මාණය කරනකොට. ඉතින් ඔයාලට පේනවා මම මේ ඩාට්ස් අතර පරතරයට අඟල් එකහමාරක් හැඩයට ලකුණු කෙරුවා. ඒ වගේම දැන් මම මෙතන අර අපිට අංශ උසට තියෙන ඒ 10 දෙකට බෙදාගෙන එතන ඉරක් ඇඳලා ඊට පස්සේ අඟල් 4න් 3ක් එක පැත්තකට හිටින්නට මේ විදිහට ඩාට් එක නිර්මාණය කරනවා. එතකොට මෙතනදී ඩාට් එකේ සම්පූර්ණ පළල එනවා අපිට අඟල් එකහමාරක්. ඔයාලට මතක ඇතිනේ අපි 5XL පතුරම කරනකොට අපි සයිඩ් ඩාට් එකට අඟල් දෙකක් ගත්තා. දැන් මෙතනදී අපි අඟල් භාගයක් මේ විදිහට දික් කරගෙන අපේ අලුත් රේඛාව නිර්මාණය කරගන්නවා. මේ ඩාට් එක අපිට මැහිලා එනකොට අපිට හරියට අවශ්‍ය ගාන මැහෙනවා. ඒ නිසා මේ විදිහට අපි කරගන්නවා. හැබැයි මතක තියාගන්න ඕනේ අපි මේ විදිහට ඉදිරිපසට වැඩිපුර අරගෙන සයිඩ් සීම් දාගන්නේ අපිට සයිඩ් සීම් වලට මේ අංශවලට ඩාට් එකක් අවශ්‍ය නම් විතරයි. නැත්තම් ඉදිරිපස උසයි පිටිපස උසයි එක සමානව ඔයාලා නිර්මාණය කරගන්න. ඒ නිසා තමයි මම 5XL පතුරම කරනකොට මේ විදිහට වැඩිපුර එකතු කරගත්තේ නැති හේතුව මොකද අපි මූලික පතුරමකට සාමාන්‍යයෙන් උපයෝග කරගෙන ගොඩාක් ඩාට්ස් මිනිපියුලේෂන් කියලා කරගන්නවා. මම ඒක ඉදිරියේදී ඔයාලට කියලා දෙන්නම් ඩාට්ස් මිනිපියුලේෂන් ගැන. ඉතින් දැනට ඔයාලා මේ විදිහට බේසික් මේ බ්ලොක් එක ඉගෙන ගත්තාම ඇති. මොකද ඩාට්ස් මිනිපියුලේෂන් කරනකොට ඒක චුට්ටක් විතර අමාරුයි නොදන්න අයට. ඉතින් ඉදිරියට මම මේ දේවල් කියලා දුන්නාට පස්සේ ගොඩාක් දේවල් මම ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තුෙන් ඉන්නවා. ඉතින් දැනට මේක ඔයාලා ඉගෙන ගන්න. මොකද මේ වගේ බේසික් බ්ලොක් එකක් තියෙනකොට ඔයාලට පුළුවන් ගොඩාක් ඇඳුම් නිර්මාණය කරගන්න මේ පතුරුම උපයෝග කරගෙන. ඔයාලා දැක්ක මම මේ විදිහට සයිඩ් සීම් වලටත් ඒ වගේම කරට අත් කටට මෙහුම් වාසි වලට එකතු කරගත්තා. ඉතින් කර සඳහා ඔයාලට අඟල් කාලක් උනත් එකතු කරගන්න පුළුවන්. මෙතනදී මම ටිකක් වැඩිපුර ඇඳලා පෙන්නුවා ඔයාලට පතුරුමක් නිසා. උනාට ඔයාලා මේක හරියට පතුරුම මම දැන් සෙන්ටිමීටර වලින් මෙතන ඇඳේ. ඔයාලගේ ගාන නිර්මාණය කරනකොට ඔයාලා මේ විදිහට හරියට ගන්න. දැන් මෙතනදී බලන්න මේ අපි ඩාට් එක පහළට තමයි නමලා මහන්නේ. ඉතින් මේ විදිහට අපිට හරි ගානට මේ සයිඩ් සීම් එක ගන්න පුළුවන්. ඔයාලට පේනවා. දැන් අපි මට මෙච්චර මගේ උකුල සඳහා ගත්ත ඩාට් එක අඳ ගන්න පොඩ්ඩක් අමතක වුණා. මම ඒක මේ විදිහට ඇඳ ගන්නවා. දැන් අපි ඉදිරිපස කොටස නිර්මාණය කරලා ඉවරයි. මේ පතුරුම උපයෝග කරගෙන අපිට පුළුවන් පිටුපස පතුරුමත් නිර්මාණය කරගන්න. ඉතින් මතක තියාගන්න මේ පතුරුම අපි නිර්මාණය කරුවේ සයිඩ් ඩාට්ස් වලට වැඩිපුර අඟල් දෙකකුත් එකහමාරක් එකතු කරලා. ඔයාලට මේ විදිහට සයිඩ් ඩාට්ස් ඕනේ නැත්තම් අර මං කලින් කිව්වා වගේ
ඒ ඉදිරිපසට ගත්ත උසට ගත්තේ අඟල් 1මාර එකතු කරගන්න එපා. දැන් අපි මේ විදිහට අපේ ඉදිරිපස පතුරුම තව කොලයක තියාගෙන මේක ට්‍රේස් කරගමු. මතක තියාගන්න මම මේ පතුරුම නිර්මාණය කරන්නේ දැන් මේ ඩාට් එකත් මේ සීම ලවුන්ස් වලට ගත්ත මෙහන් වාසෙත් එකතු කරලානේ. ඒ නිසා මේක ඇතුලෙන් තමයි අපි නැවත ඇඳගන්නේ. ඒ වගේම පිටිපස කර ගැඹුර සඳහා අඟල් 1මාරක් අපි ගන්නවා. මොකද මේක XL නිසා. දැන් මේ විදිහට පිටිපස කර ගැඹුරට අඟල් 1මාරක් ඇඳගත්තා. දැන් ඔයාලට පුළුවන් මේ අපි මතකනේ අපි මෙහුම් වාසිත් එක්කමනේ මේක නිර්මාණය කරේ මේ විදිහට. ඒ නිසා මම මේ ඩාට්ස් ටික මේ මෙහුම් වාසි ටික මේ විදිහට ඇතුලෙන් ඇඳ ගන්නවා. අපිට දැන් මේ පිටිපස්ස කොටස ලේසියෙන්ම නිර්මාණය කරගන්න පුළුවන්. දැන් මෙතනදී මම පපුවේ රේඛාවත් ඇඳ ගන්නව නැවත ඒ වගේම ඉන රේඛාවත් ඇඳ ගන්නවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් පිටිපස්සට ඩාට් එක ලේසියෙන්ම නිර්මාණය කරගන්න. ඉතින් මම 5XL වලට පතුරුම නිර්මාණය කරනකොටත් ඔයාලට කියලා දුන්නා. පිටිපස්ස ඩාට් අතර පරතරය අපි අඟල් භාගයකින් අඩු කරගන්නවා. ඉතින් ඒක අත්‍යවශ්‍ය නැහැ. zip එකක් දාලා වගේ ඇඳුමක් අපි ඇඟේ ගන්නට මහනවා නම් තමයි ඒ වගේ අඩු කරලා අපි මහගන්නේ. නැත්නම් ඇඳුම බුල්ලට ඕනනම් ඔයාලට ඩාට්ස් නැති වුණත් මහන්න පුළුවන්. එහෙමත් නැත්නම් මේ විදිහට ඉදිරිපසට ගත්ත ඩාට්ස් අතර පරතරයම පිටිපසටත් ගන්න පුළුවන්. ඉතින් ඒක ඔයාලට පුළුවන් වෙනස් කරගන්න. ඉතින් මතක තියාගන්න මම ඔයාලට මේ කියලා දෙන්නේ මූලික පතුරුමක්. ඉතින් මේ පතුරුම උපයෝග කරගෙන තමයි ගොඩක් ඇඳුම් ඔස්සර අපිට නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් මෙතනදී උරහිසේ සිට අපි උසට අපි ඉදිරිපසට වඩා අඟලක් අඩුවෙන් ගන්නවා. ඒ කියන්නේ අපි ඔයාලට මතකයිනේ 11මාරක් අපි ගත්තේ. ඒකට තව අඟලක් අපි වැඩිපුර එකතු කරගත්ත තමයි. ඒ උනාට අපි මෙතනදී ගන්නේ 10මාරයි. ඒ කියන්නේ 11මාරෙන් එකක් අඩු කරලා තමයි මම මේ 10මාර අරන් තියෙන්නේ. 12මාරෙන් එකක් අඩු කරලා නෙමෙයි. මොකද අපි ඒ ඉදිරිපසට විතරයි ඒ විදිහට ඒ ක්‍රමය අනුගමනය කරන්නේ. දැන් අපි මේ විදිහට ඉනේ සිට අඟල් 8ක් පහළට ලකුණු කරලා අඟල් 2ක් මේ විදිහට නැවත උස්සලා මේ උකුල රේඛාවට ඉන රේඛාව මේ විදිහට සම්බන්ධ කරලා ඩාට් එක ඇඳ ගන්නවා. ඉතින් මං හිතනවා ඔයාලා යම් දැනුමක් මේ වීඩියෝ එක තුලින් ලබා ගන්න ඇති කියලා. දැන් මේක ඔයාලට පුළුවන් කපා ගන්න ඕන නම් ඉතින් ඉදිරියේදී මම ඔයාලට කියලා දෙනවා ඒ ලයින් ගවුමක් කොහොමද මහගන්නේ කියලා. ඉතින් මේ හැම සයිසස් වලටම මම ඔයාලට මේ විදිහට මූලික පතුරමත් ඒ වගේම ඒ ලයින් ගවුමත් මහගන්න කපා ගන්න විදිහ කියලා දෙනවා පතුරම. ඉතින් ඔයාලට පුළුවන් එතකොට රෙදි අරගෙන ඔයාලට කැමති මෝස්තර දාගෙන මේ ක්‍රමයට ඒ ලයින් ගවුම්, පෙන්සිල් ගවුම් ඕනම ගවුමක් පහසුවෙන්ම නිර්මාණය කරගන්න. ඉතින් මම මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ මම මගේ ටෙලිෆෝන් නම්බර් එක දානවා. ඒත් WhatsApp කරන්න පුළුවන් ඔයාලට. මේ සඳහා ඔයාලට ප්‍රශ්න ගැටලු තියෙනවා නම් කමෙන්ට් කරන්න. ඉතින් නැවතත් ඔයාලා හැමදෙනාටම ප්‍රයෝජනවත් වීඩියෝ එකකින් මම ඔයාලා හමු වීමට බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයාලා හැමදෙනාටම සුබ දවසක් කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඉතින් මෙතන මම දාලා තියෙන මිමි ටික ඔයාලා පැහැදිලිව ලියා ගන්න. ඉතින් මතක තියාගන්න පපුව 41 සිට 45 දක්වා තමයි මම මෙතන මිමි දාලා තියෙන්නේ. එතකොට ඔයාලගේ මිමි අනුව මේ ක්‍රමය අනුගමනය කරලා මේ